ආයුබෝවන්. අවුරුදු ගණනාවක් තිස්සේ ලංකාවේ පාරල්වල දුවපු දහස් ගණන් පවුල්වල බර කරට ගත්ත වැඩකාරයෙක් ගැන අද කතා කරමු. මේ තමයි Bajaj RE205. Bajaj RE205 කියන්නේ ලංකාවේ ජනප්‍රියම three wheel model වලින් එකක්. මුල් කාලේ 175cc engine එක ආපු RE පරම්පරාව පස්සේ 205cc engine එකත් එක්ක තවත් ශක්තිමත් වුණා. 205cc engine එක නිසා බර ලෝඩ් එකක් එක්ක වුණත් හොඳ පුලින් පවර් එකක් ලැබෙනවා. ගමේ පාරවල්, කඳුකර පාරවල් වගේ තැන්වලත් මේක තමන්ගේ වැඩේ හොඳටම කරනවා. මේ මොඩල් එක ස්ක්වයර් ලයිට් ෆේස් එකෙන් වගේම ඩියුවල් ලයිට් ෆේස් එකකිනුත් ආවා. පෙනුම වෙනස් වුණත් දෙකේම තියෙන්නේ Bajaj RE එකටම ආවේණික විශ්වාසවන්තකම. නඩත්තු වියදම සාපේක්ෂව අඩුයි. කොටස් හොයාගන්නත් ලේසි. ඒ නිසා අදටත් ගොඩක් රියදුරන්ගේ ප්‍රධාන ආදායම් මාර්ගය වෙලා තියෙන්නේ මේ RE205 එක. මොඩිෆිකේෂන් ගැන කතා කළොත් alloy wheels, custom paint, LED lights, roof lights, sound systems වගේ දේවල් දාලා මේ වාහනය වෙනස්ම ලුක් එකකට ගන්න අයත් ඉන්නවා. ස්ටොක් තිබ්බත් ගැම්මයි, මොඩිෆයි කළත් ගැම්මයි. අද අලුත් වාහන කොච්චර ආවත් RE205 කියන නම තාමත් පාරේ ඉන්නවා. ඒකට හේතුව එකයි. මේක වැඩ කරන්න දන්න වාහනයක්. රෝද තුනින් දුවන්නේ යකඩ ගොඩක් නෙවෙයි, පවුලක හීන. ඒ හීන ගොඩක් ඇදගෙන ගිය නමක් තමයි Bajaj RE205. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න, මේ වගේ වෙහිකල් රිවිව් වීඩියෝ නැරඹීම සඳහා වෙහිකල් හාට් අපිව ෆලෝ කරන්න. Bajaj RE205 3 wheel එක ගැන ඔයාගේ අදහස පහළින් කොමෙන්ට් කරන්න.